ආයිබෝවන් යාළුවෝ හැමෝටම අද මම ඔයගොල්ලොත් එක්ක කරන්න හදන්නේ Illustrator app එක පාවිච්චි කරලා මේ වගේ image එකක් කොහොමද ලේසියෙන් හදින්නේ කියලා. මම download කරලා තියෙන්නේ Illustrator 2020 app එක. ඔයගොල්ලන්ට Illustrator 2015 app එක පාවිච්චි කරලා උනත් මේ image එක මේ විදිහටම design කරගන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට මුලින්ම කියන්නම් මේ තියෙන Illustrator app එකේ tool bar එක. ඒ කියන්නේ අපි image අඳිනකොට ගොඩක් වෙලාවට මේ tools තමයි පාවිච්චි කරන්නේ. ඒ වගේම අපිට ගොඩක් ඕන කරන palettes තියෙනවා මෙන්න මේ window palette එකේ. මෙතන ගොඩාක් තියෙනවා. අපි මෙතනින් color palette එක, stroke මෙතන stroke palette එක, ඒ වගේම තමයි pathfinder palette එක, තව color palette එක අපි මේ image එක හදනකොට පාවිච්චි කරනවා. හරි. අපි එහෙනම් බලමු මේ image එක sample එකක් විදිහට තියාගෙන කොහොමද මේ image එකම අදින්නේ කියලා. අපි අලුත් page එකක් ගමු. file ගිහිල්ලා new යන්න. මෙතන A4 size එක sample එකක් විදිහටත් තියෙනවා, letter size තියෙනවා, web image එකට sample එකකුත් තියෙනවා. අපි මෙතන මේ පැත්තට තමයි අපිට ඕන page එක select කරගන්න ඕනේ. මෙතන title එක විදිහට මම දෙන්නම් image කියලා. මෙතන automatically millimeters ඇවිල්ලා තියෙනවා. ඔයාලට ඕන pixel, points, inches කැමති විදිහ පාවිච්චි කරන්න. මම millimetersම තියාගන්නවා. ඔයාගේ image එක ඕනේ portrait නම් මෙතනට select කරගන්න පුළුවන්. එහෙම නැත්නම් landscape නම් මේ විදිහට මාරු කරගන්න පුළුවන්. automatically color pad එක CMYK ඇවිල්ලා තියෙනවා. ඔයාලට ඕන RGB colors ගන්නත් පුළුවන්. height එක. හරි. අපි මේ page එක create කරගමු. මේ තියෙන්නේ මම ගත්ත page එක. මේකේ ඔයගොල්ලෝ දැක්කා කලින් image එකේ මේ කොටු දැලක් තිබ්බා. ඒකට අපි grids කියලා කියන්නේ. ඔයාගේ keyboard එකේ control button එකත් එක්ක double colon select කරන්න. එතකොට මේ විදිහට ඔයාලට grids එනවා. එතකොට ඔයගොල්ලෝට margins ගන්න හරි ලේසි. දැන් මේ A4 එක අපිට ටිකක් zoom කරගන්න පුළුවන්. ඒකට short form එක තමයි keyboard එකේ alt button එකත් එක්ක mouse එක click කරන්න. එතකොට මේ විදිහට එනවා. හරි. අපි අඳලා බලමු. එතන tool palette එකේ ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන rectangle tools කියලා තියෙනවා. මෙතන තමයි අපි පාවිච්චි කරන හැඩතල ගොඩක් තියෙන්නේ. rectangle tool එක, ellipse tool එක පාවිච්චි කරලා round හැඩ අඳින්න පුළුවන්. polygon tool එක තියෙනවා. වගේම star tool එක තියෙනවා. අපි මෙතනදී මේ ධර්ම චක්‍රය අඳින්න අපිට ඕන කරන්නේ circles 5ක් විතරයි. circle 5යි rectangle tool එකත් අපි පාවිච්චි කරනවා. හරිම ලේසියෙන් වගේ ඉක්මනින්ම ඩිසයින් කරගන්න පුළුවන්. ellipse tool එක පාවිච්චි කරලා අපි මෙන්න මේ විදිහට අපිට කැමති size එකට මේ circle එක ඇඳ ගන්න පුළුවන්. අපි මෙතන මේ space එකේ ඇවිල්ලා right click කරපුවාම මේක select කරලා left button එකෙන් මෙහෙම click කරන්න. එතකොට අපි මේ circle එක 120ට වගේ හදමු. ඕකේ කරාම මෙන්න මේ විදිහට circle එකක් ඇඳෙනවා. අපිට මෙන්න මෙතන selection tool එකෙන් මේ විදිහට මේක දැන් select වෙලා තියෙන්නේ. අපේ මෙන්න මෙහෙම කොලේ මැදට ගන්න පුළුවන්. ඊට පස්සේ මේ තියෙන අපි ඇඳගත්ත circle එක. මේ circle එකේ මැද දැන් ඔයාලට grids පේන්නේ නැහැ. ඒකට මෙන්න මෙතන tool bar එකේ පහළ fill කියලා icon එකක් තියෙනවා. මේ fill button එක click කරලා මෙන්න මෙතන පුංචියට තියෙන මෙන්න මෙතන none select කරන්න. මෙන්න මෙතන stroke කියලා තැන මෙතන අපේ වටේ line එක. මේ line එකට color එකක් දෙන්න පුළුවන්. ඒක automatically black ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලන්ට පේන මම මේවා click කරනකොට automatically මේ color මේවා open වෙලා එනවා. අපිට ඒවා තියාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මම ඔයගොල්ලන්ට ඒවා use කරන හැටි කියලා දෙන්නම්. දැන් selection button එකෙන් මෙන්න මේ circle එක select කරලා edit ගිහිල්ලා මෙන්න මෙතනින් copy කරගන්න. මම ආයි කියන්න මේ selection tool එක click කරලා එකපාරක් edit ගිහිල්ලා මෙන්න මෙතන copy කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන edit ගිහිල්ලා නැවත
paste in font කරන්න. ඒ කියන්නේ මේ ඇඳලා තියෙන රූපේ උඩටම අපි ඒක paste කරගන්නවා. හරි. දැන් මේක ඔට් select වෙලා තියෙන්නේ. ඊට පස්සේ Windows button එකෙන් transform කියලා tab එකක් තියෙනවා. මෙතන. එතකොට මෙන්න මේ විදියට මේ circle එකේ size එක වෙනස් කරන්න පුළුවන් tool bar එක තමයි ඇවිත් තියෙන්නේ. අපිට එතනින්ම transform තියෙනවා, elegant තියෙනවා, pathfinder tool එකත් එක්කම open වෙනවා. අපිට pathfinderත් ඕන වෙනවා මේ image එක අඳින්න. transform tool එකෙන් දැන් අපි copy paste කරපු paste in font කරපු circle එක මේ උඩට තමයි ඇවිත් තියෙන්නේ. අපි දැන් ඒ උඩට paste කරපු circle එකේ size එක වෙනස් කරගමු. අපි එතනට 105 size එක දෙමු. හරි. ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහට තමයි දෙවෙනි circle එක එන්නේ. selection tool එක select කරලා දෙවෙනි circle එක select කරලා නැවතත් edit copy paste in font. දැන් select වෙලා තියෙන අපි අන්තිමට paste කරපු circle එක මෙතන transform වලම ගිහිල්ලා ඒ circle එකේ size එක 60ක් දෙන්න. දැන් මේ select වෙලා තියෙන මේ circle එකම නැවතත් copy කරලා paste in font කරන්න. ඒ circle එකේ size එක අපි දෙමු අංශක 45ක්. නැවතත් දැන් අපි round 4ක් අඳගෙන ඉවරයි. අන්තිම circle එක copy කරා paste in font කරන්න. ඒකේ size එක 25ක් දෙන්න. මෙන්න මේ circle ටික තමයි අපි අඳ ගන්න ඕනේ. circle 6යි ඕන වෙන්නේ. හරිම ලේසි. ඊට පස්සේ මෙන්න මෙතන rectangle tool. හරි. ඊට පස්සේ මෙන්න මේ circles වලින් මේ තියෙන පළවෙනි එක, මේ දෙවෙනි එක, තුන්වෙනි එක, හතරවෙනි එක, පස්වෙනි එක. මේ circles වලින් දෙවෙනි circle එකයි තුන්වෙනි circle එකයි අපි එකක් කරගන්න ඕනේ. එක path එකක් කරගන්න ඕනේ. ඒකට shift button එකත් එක්ක පළවෙනි දෙවෙනි එක select කරන්න. ඊට පස්සේ තුන්වෙනි circle එක select කරලා එතන pathfinder මේක open වෙලා තිබුණේ නැත්නම් window ගිහිල්ලා වයින් pathfinder. එතන tick mark එක වැටලා තියෙනවා කියන්නේ ඒක දැනටමත් ඔයාගේ work area එක open වෙලා තියෙන්නේ. එහෙම නැතිනම් මේක click කරාම ඒක open වෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන minus font කියන button එක click කරන්න. එහෙම නැත්නම් subtract කරනවා කියලා තමයි කියන්නේ. හරි. දැන් මේක අපිට මොනවත් උනේ නැහැ වගේ පේුණාට ඔයාට පේනවා. ඔයා මෙන්න මේ දෙවෙනි circle එක හරි තුන්වෙනි circle එක හරි click කරපුවා මේ circle දෙකම select වෙලා තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේ circle එක දැන් එකක් වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාට zoom කරගන්න, zoom out කරගන්න control button එකයි mouse එකයි පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන rectangle tool එක ගන්න. ඔයා මේ circle වල මැද්දට එනකොට automatically මෙයා ඔයාට පෙන්නනවා center එක. ඊට පස්සේ alt button එක click කරගෙන මෙන්න මේ විදිහට පහළට එන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට rectangle එකක් අඳින්න. හරි. මේ rectangle එක මෙන්න මේ විදිහට තමයි පේන්නේ. දැන් මේ rectangle එක select කරලා මේ tool bar එකේ තියෙනවා rotator tool කියලා. rotator tool එක double click කරාම මෙන්න මෙතනට angle එකක් දෙනවා. අපි මෙතනට angle එක 45ක් වගේ දෙමු. දීලා මෙතන preview button එකට tick එකක් දාලා බලන්න. මෙන්න මේ විදිහටම rotate. ඊට පස්සේ copy කරන්න. copy කරාම ඒ copy කරපු rectangle එක දැන් automatically select වෙලා තියෙන්නේ. දැන් ඔයා මොකුත් select කරන්න නැතුව control D button එක මෙන්න මේ විදිහට දෙන්න. හරි. දැන් අපි නැවතත් selection tool එක පාවිච්චි කරලා shift එක්ක මේ rectangle ටික select කරන්න. මෙන්න මේ විදිහට. rectangle ටික select කරලා
අන්තිමට ඔයා සබ්ස්ට්‍රැක්ට් කරගත්තු කලින් සර්කල් දෙක එක ලයින් එකක් මේ විදිහට සිලෙක්ට් කරන්න. දැන් ඔයාට පේනවා රෙක්ටැන්ගල්ස් ටිකයි සබ්ස්ට්‍රැක්ට් කරපු සර්කල් කොටසයි සිලෙක්ට් කරලා තියෙන්නේ. දැන් ඔයා නැවතත් පාත් ෆයින්ඩර් වල මෙන්න මේ සබ්ස්ට්‍රැක්ට් බටන් එක ක්ලික් කරන්න. හරි. ඔයාලට පේනවනේ අපි ඇඳගෙන ඉවරයි අපේ රූපේ. දැන් ඔයා මෙන්න සිලෙක්ෂන් බටන් එකේ මේ මුළු රූපෙම සිලෙක්ට් කරලා වින්ඩෝස් වල ස්ට්‍රෝක් පෑඩ් එක ගන්න. ඒකේ මෙතන ලයින් වෙයිට් එක තමයි මෙතන පෙන්නන්නේ. ලයින් වෙයිට් එක 3ක් වගේ දෙන්න. මම මේගොල්ලන්ට පැහැදිලිව පෙන්වන්න හදන අපේ අඳපු රූපේ. ඊට පස්සේ වින්ඩෝස් වල කලර් පෑඩ් එක ඕපන් කරන්න. වාට අනවශ්‍ය කොටස් වුණ අයින් කරගන්න පුළුවන්. කලර් එකක් දෙන්න අපි මුලින්ම මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගන්න. අපි මේ මැදට කලර් එකක් දෙන්නේ නැහැ. මේ ෆිල් එක අපි නන් කරලා තියාගමු. අපි මෙතන අවුට් ස්ට්‍රෝක් කලර් එකක් තමයි දෙන්න යන්නේ. මේ විදිහට පොඩ ඩාර්ක් කලර් එකක් දෙන්න. ඔයාලට පැහැදිලිව පේන්න. හරි. මේ තියෙන්නේ පාත්ෆයින්ඩර් පාවිච්චි කරලා හරිම ලේසි ඉක්මනකට මම ඔයාලට ඇඳලා පෙන්නපු ඉමේජ් එක. මෙතන මෙන්න මේ මල් පෙති වගේ තියෙන මේ කොටස් ටික එක කොටසක් විදියට තියෙන්නේ. ඒ වගේම අපි රෙක්ටැන්ගල් ටූල් එක පාවිච්චි කරලා අඳපු රෙක්ටැන්ගල්ස් ටික සබ්ස්ට්‍රැක්ට් කරලා තමයි අපි මේක ඇඳගත්තේ. හරිම ලේසි. ඔයගොල්ලෝ try කරලා බලන්න. ඔයගොල්ලන්ට අපහැදිලි තැනක් තිබුණොත් comment section එකේ දාන්න. මම ඔයාලට reply කරන්න. Thank you. හරි. අද අපි මේ ඉමේජ් එක ලස්සනට අඳගත්තා. ඊළඟ දවසේ තවත් මේ වගේ ලස්සන ඉමේජ් එකක් අඳින්න මම ඔයගොල්ලොත් එක්ක එකතු වෙනවා. එතකන් ඔයගොල්ලෝ ප්‍රැක්ටිස් කරන්න.